දුරලට ෆේෂියල් එකක්ගෙන තමයි කියලා දෙන්නේ යන්නේ. ඒ කියන්නේ ෆේෂියල් වර්ග තියෙනවා. දැන් ක්‍රීම් වලින් කරන එතකොට ආයුර්වේද ෆේෂියල් ওই වගේ තියෙනවා. එතකොට බෝල් ෆේෂියල් සමහරලාට ඒ වගේ අපිට වෙනත් වෙනත් ක්‍රීම් වර්ග වලින් මහදන් ෆේෂියල් වර්ග කීපයක්ම තියෙනවා. අද මම කියලා දෙන්නේ යන්නේ ආයුර්වේද ෆේෂියල් එක කොහොමද කරන්න කියලා. ඒ වගේමයි මේ ආයුර්වේද ෆේෂල් වලදී ගොඩාක් දුරට ක්‍රීම් වර්ග පාවිච්චි කරන්නේ නැහැ. ක්‍රීම් වර්ග පාවිච්චි කරන්නේ නැතුව අපිටම තියෙන ඖෂධ වර්ග අරගෙන තමයි ඒක කරන්නේ. ඒ ඖෂධ වර්ග ගත්තොත් අපිට දැන් හැමෝම දන්නවා දැන් කොහොමද හර්බල් ෆේෂල් එකක් කරන්නේ කියලා. එතකොට ඒවට ගන්න ඖෂධ වර්ග තමයි සුදු අඳුන්, කොකුම්, කස්තුරිකහ, වැල් මඩට සුදු අඳුන්, රහත් අඳුන්, එතකොට වැල්මි, සැවැන්දරා ඔන්න ඔය වගේ දේවල් වලින් තමයි අපි මේ ෆේෂල් එක කරන පිරිසිදු කිරීම, ස්ක්‍රබ් කිරීම, ඒ කියන්නේ ක්ලෙන්සින්, ස්ක්‍රබ්, එතකොට පැක් එක ඔය සේරම ඒ මේ ඖෂධ වර්ග වලින් කරන්න පුළුවන්. මම අද ඔයාලට කියලා දෙන්නේ කිසිම ක්‍රීම් වර්ග වලින් කරන්නේ නැතුව අපි ඖෂධ වර්ග වලින්ම කරන ෆේෂල් එකක් ගැන. ඒ නිසා අපි අද ඒකට යොමු වෙලා බලමු. අපි පළවෙනිම බලමු කොහොමද මූණ පිරිසිදු කරගන්නේ කියලා. ඊට කලින් මට දෙයක් කියන්න තියෙනවා. අපි මේ ෆේෂල් එකක් කරන කලින් අපි අත හොඳට පිරිසිදු කරගන්න ඕනේ. ඒ වගේම නියපොතු කපලා ඉන්න ඕනේ. අර ෆේෂල් එකට යොමු වෙන කෙනාව හොඳට සෝදානම් කරන්න ඕන. මේම මේ කියන්නේ කෙස් මේ මූණට එන්නේ නැති වෙන්න මේ වගේ හෙයර් බෑන්ඩ් එකක් දාලා සමහර අයගේ මේම තියෙනවා නම් එයා නෙක්ලස් එකක් දාලා තියෙනවා නම් ඒකත් ගලවලා ඒ විදිහට තමයි කරන්නේ. එතකොට මූණ පිරිසිදු කරන්න කලින් අපි බලමු පොඩ්ඩක් එයාට කොහොමද මේක තියෙන්නේ කියලා. මෙයාගේ සාමාන්‍ය තෙල් සහිත සමක් තමයි තියෙන්නේ. ඒක නිසා අපි ඒකට අදාළව තමයි මේ මම මේ අපේ චූර්ණ වර්ග හදාගත්තේ. අපි පොඩ්ඩක් මූණ තෙතමාත්තු කරනවා. දැන් ඊට පස්සේ මෙතන මෙයාගේ මූණ පිරිසිදු කරන්ද වගේම අර මැරුණු සම ඉවත් කරන්ද දෙකම තමයි මේ මේ තියෙන්නේ. එකටම තමයි ඒක කරන්නේ. අපි ඉස්සල්ලාම එහෙම කරමු. ඊට පස්සේ අපි ස්ටීම් කරනවා මූණ. එතකොට අර මේ තව ටිකක් පිරිසිදු වෙනවා මේ ස්ටීම් කරන එකෙන්. අනිත් එක අර තියෙන සෛලෙම සේරම විවර වෙනවා. ඊට පස්සේ තමයි අපි පැක් එක දාන්නේ. ස්ටීම් කරලා ඉවරලා පැක් එක දානවා. පැක් මේ පැක් එක මේ පැක් එක දානවා. එතකොට මේ එතකොට අපි දැන් මෙහෙමයි හර්බල් එකේ ගොඩාක් දුරට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද එකම දැන් සාමාන්‍යයෙන් මේ අර මං ඉස්සලා කිව්වා වගේ මේ ස්ක්‍රබ් කරන එකයි ක්ලීන් කරන එකයි දෙකම එකට වුණා. ඊට පස්සේ ස්ටීම් කරලා දැන් මේ පැක් එක දැම්මා. පැක් එක දැම්මාම එතනදී අපිට ගොඩාක් ලොකු මේ ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. අපි ඊළඟට පැක් එක දාමු. අපි දැන් පැක් එක දාමු. මේකට දාලා තියෙන අර මං ඉස්සලා කිව්වා වගේම සුදු හඳුන්, රත් හඳුන්, කොකුම්, එතකොට වැල්මි, සැවැන්දරා, එතකොට කස්තුරිකා ඔය වගේ තමයි මේකට දාලා තියෙන්නේ. තවත් ඖෂධ වර්ග 10ක් විතර එකට දාලා තියෙනවා මේකට අදාළ. දැන් ඒ කියන්නේ මෙයාගේ මේ තෙල් සමට ගැලපෙන්න තමයි ඒක මම දාලා තියෙන්නේ. මෙහෙම පැක් එක දාලා හොඳට වේලුනාට පස්සේ අපි ඒක අයින් කරනවා. ඒකල අයින් කරලා තමයි අපි ආපහු ටෝන එකක් ගන්නෙ. ටෝන වලට අපිට ගන්න පුළුවන් ටෝන දැන් ටෝන බෝතල් එහෙමත් තියෙනවා. එහෙම නැත්නම් අපිට කෙලින්ම මොයිස්චරයිසර් ක්‍රීම් එකක් හරි එහෙම නැත්නම් මෙතෙන්දී
ගන්න පුළුවන් පොල් වතුර එහෙමත් ගන්න පුළුවන් මේ ටෝන වෙනුවට එතකොට අපි S2 වහලා මෙතෙන්ට ඕනනම් අපිට පිපිඤ්ඤා මඩ දාන්න පුළුවන් මේ පුළුන් මේ වගේ දාන්න පුළුවන් අපි කැමති විදිහට එතකොට දැන් සාමාන්‍යයෙන් මේකෙදි අපි ඇඳුම ගලවලා ඇත්තටම මේ මේ හරියක් වගේම මේ කියන්නේ අර තනමැත්තේ මොකක් හරි ඇඳුමක් තමයි අඳින්නේ එතකොට ඒක මෙහෙම වටේට මෙන්නවා බෙල්ලටත් ගන්න පුළුවන් නම් හොඳයි එහා පැත්තේ මොකද ඇඳුමක් ඇඳාම මූණ බෙල්ල සේරම එකට තියෙන්න ඕන ඒක එක පාටට තියෙන්න ඕනේ හින්දා තමයි එහෙම කරන්නේ අර එහෙම කරනවා නම් තමයි එහෙම මේ මොකද එතකොට තමයි එකම පාටට ඒක හරියන්නේ එතකොට පේෂන්ට් එකක් දැන් කරන්නේ මේ සාමාන්‍යයෙන් මාසයකට සැරයක් විතර ඇති හැබැයි ක්ලීන් අප් එකක් නම් මේ අපිට සතියකට සැරයක් වගේ කරගන්නවා නම් හොඳයි මොකද රස්සාවල් කරන කෙනින් නම් ගොඩක් දුරට දූවිලි වල යනවා ඒ දූවිලි වල යන හින්දා ක්ලීන් අප් එකක් හොඳයි හැබැයි ඉතින් ක්ලීන් අප් එකෙන් දැන් ගෙදරදිත් අපිට පුළුවන් විදියට කරගන්නවා නම් හොඳයි විශේෂයෙන්ම ගොඩක් දුරට ක්ලීන් අප් එකකට අපිට මීපැණි පාවිච්චි කරන්න පුළුවන් පැපොල් වලට දාලා මීපැණි ටිකක් දාලා ඒක හොඳ ක්ලීන් අප් එකක් ඒ වගේමයි විනිවිල් ගැට ටිකක් වලට රෝස් වෝටර් ටිකක් දාලා ස්ක්‍රබ් එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන් අනිත් ටික අර මං කියපු චූර්ණ වර්ග අරගෙන අපිට පැක් එක දාගන්න පුළුවන් පිපිඤ්ඤා වල යුස අපිට ටෝන් එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන් මෙතෙන්දි ඒක නිසා පුළුවන් තරම් අපි අපේ දේවල් අගේ කරලා ඒව දේවල් කරගන්න පුළුවන් මොකද ඇත්තටම ස්වභාවික දේවල් අපිට ගොඩාක් ಗುಣ දෙනවා අපේ ශරීරයට. පැක් එක තව විනාඩි 20කින් විතර අපි අයින් කරනවා. අයින් කළා නම් මම කිව්වා වගේම ටෝන ටිකක් ගාලා ඒක මේ එතකොට මේ ඉවරතුනා මෙතන මේ පේෂල් එකේ කාර්යය ඉවරයි. එතකොට අදට අපේ වැඩසටහන අපි නිමා කරනවා. ආයුබෝවන්.